දැන් ඔය වාහනේ ගන්නවත් එක්ක උපුල් සරුත් වාහනේ අපි දෙන්නම කතා වෙලා තමයි වාහනේ ගත්තේ. එතකොට මේ ඔයාලට කියන්න ඕනේ සෙකන්ඩ් ඉයර් මුලින් තමයි අපි CT100 දෙකක් ගත්ත එකට. CT100 දෙකක් ගත්තා. ඊට පස්සේ ඒක ටික කාලයක් පැදලා ආයෙ 2019 ගත්තා KTM දෙකක් එකම වගේ ඔයාලා දකින්න ඇති දාලා දැකලා ඇති ෆොටෝස් වල ඒවා KTM දෙකක් ගත්තා අපි දෙන්නම එකට. KTM bike දෙකක්. ඊට පස්සේ අපි ගත්තා ලාන්සර් දෙකක්. මේ ලාන්සර් දෙකත් අපි එකට ගත්තා. ඊට පස්සේ ගත්තා උපුල් සර් සිවික් එක ගන්නකොට මම ලාන්සර් EX එක ගත්තා. ඒතර මේ දෙකත් අපි එකම දවසේ පහුවදා වගේ තමයි එහෙම තමයි ගත්තේ. සිවික් එක ලාන්සර්. ඊට පස්සේ TX එක ගන්නකොට උපුල් සර් ගිහාන් සර් සම්බන්ධ වෙලා අපි තුන් දෙනාම එකට ගත්තා. මේ මස්ටෑන්ග් එකත් ගන්නකොට අපි දෙන්න එකට ගත්තේ. දැන් ඔයාලා හෙන සතුටු වුණාට, දැන් මමත් හෙන සතුටු වුණාට ඔය සතුටු වෙන එක පිටිපස්සේ හෙන ලොකු මොකද්ද මේ ලොකු කැපකිරීම් ගොඩක් තියෙන, ඒ කියන්නේ මහන්සි වීම් ගොඩක් තියෙනවා. මම කියන්නේ ඒක මොන පැත්තෙන් ඔයා එක ගියත් ටියුෂන් ක්ෂේත්‍රයෙන් විතරක් නෙමෙයි, ඔයා මොන පැත්තෙන් ගියත් ඒක වෙනවා. ඒක වෙනවා. හරිද? ඒක ඔයාලා මේ මහන්සි වීමට ප්‍රතිඵලයක් තියෙන එක මොන පැත්තෙන් ගියත්. ඒක මොන පැත්ත මං කියන්නේ මොන පැත්තෙන් ගියත් ඒක තියෙනවා. ඒක මහන්සි වීමට අදාළව.